ආයුබෝවන් ඔයාලා හැමෝටම. මගේ thumbnail එකේ දකින්න ඇති. අද මම කතා කරන්නේ සමලිංගිකත්වය ගැන. මේ වගේ මාතෘකා ගැන මම කතා කරනකොට ඔයාලට හිතෙන්න පුළුවන් මේ වගේ දේවල් කතා කරන එක කිචර හරි නෑ නේද කියලා. ඒක මම මෙහෙම කියන්නම්. අපේ අධ්‍යාපන ක්‍රමයේ ඇතුලේ ලිංගික අධ්‍යාපනයට තියෙන හරිම අඩු ඉඩක්. ඉඩක් නෑ කිව්වොත් ඒක නිවැරදි. තියෙන ටිකත් උගන්වන්නේ නැතෝ ගුරුවරු මගේ ඇරලා යනවා. මේ ක්‍රමයේ ඇතුළතදී සමාජගත වෙන්න දරුවා ගොඩක් අපහසුතාවයන් වලට පත් වෙනවා නොදැනුවත්භාවය නිසා. ඒ නිසා මේ වගේ දේවල් ගැන කතිකාවක් ඇති විය යුතුයි. මේ වගේ දේවල් ගැන දැනුවත්භාවය ඇති විය යුතුයි. ඒක ඒ දේ මම මගේ YouTube channel එක හරහා කිරීමට උත්සාහ කරනවා වගේම මේ වගේ දේවල් වලින් මානසිකව පුද්ගලයෙක්ට බලපාන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්නත් මම උත්සාහ ගන්නවා. ඒක නිසා අද මම කතා කරනවා සමලිංගිකත්වය කියලා කියන්නේ මොකක්ද? ඒක මානසික රෝගයක්ද කියන කාරණාව. මගේ සංක්‍රාන්තික ලිංගිකයන් ගැන කතා කරපු වීඩියෝ එකේදී මම ඔයාලට කිව්වා පුද්ගලයෙක්ගේ ලිංගිකත්වයේ කෙරේ කාරණා තුනක් බලපානවා. ජීව විද්‍යාත්මක ලිංගිකත්වය සහ ලිංගික අනන්‍යතාවය ඒ වගේමයි ලිංගික නැමියාව කියන කාරණා තුන. එතනදි මම ඔයාලට කිව්වා ලිංගික අනන්‍යතාවය අනුව සංක්‍රාන්තික ලිංගිකයන් ඇති වෙනවා කියලා. මොකද මම මාව හඳුනා ගන්න විදිය මගේ ලිංගිකත්වයේ හඳුනා ගන්න විදිය අනුව ලිංගික සංක්‍රාන්තිකයන් ඇති වෙනවා කියලා. එතකොට මොකද්ද මේ ලිංගික නැමියාව කියලා කියන්නේ? ලිංගික නැමියාව කියලා කියන්නේ සෙක්ෂුවල් ඔරියන්ටේෂන් කියලා කියන්නේ අපිට තියෙන ලිංගික ආකර්ෂණය. අපේ සම්මතය තමයි අපි කෙනෙක්ට ආකර්ෂණය වෙන්න ඕනේ විරුද්ධ ලිංගිකයන්ට. එහෙම විරුද්ධ ලිංගිකයන්ට ආකර්ෂණය වුණාම මගුල් අරගෙන හොඳට ඉතා උත්සවශ්‍රීයෙන් ඒ දින විවාහපත් කරලා දෙනවා. නමුත් මේ සම්මතයෙන් ඔබට ගිය පිරිසක් මේ සමාජය තුළ ඉන්නවා. ඔවුන් සමරිසි අය, සමකාමීන්, සමලිංගිකයන් හැටියට අපි හඳුන්වනවා. මේක සරල වර්තකතනය කළොතින් තමන්ගේ ලිංගික අවයවයට සමාන ලිංගික අවයවයක් ඇති පුද්ගලයෙක්ට ලිංගිකව ආකර්ෂණය වීම සමරිසි භාවයෙහිපත් සමකාම සමකාමීත්වය කියලා හඳුන්වන්න පුළුවන්. මේකට ලොකු ගැඹුරු අර්ථකථනයක් තියෙනවා. ඒක ගොඩාක් සරලව තමයි මම ඔයාලට ඉදිරිපත් කළේ. මේකෙදි කාන්තාවක් කෙරෙහි ලිංගිකව ආකර්ෂණය වෙන්න පුළුවන්. ඒක අපි හඳුන්වනවා ලෙස්බියන් කියලා. ඒ වගේම පුරුෂයෙක් වෙත ආකර්ෂණය වෙන්න පුළුවන්. ඒක අපි හඳුන්වනවා ගේ කියලා. සමහර පුද්ගලයෝ ඉන්නවා මේ දිත්වයටම ආකර්ෂණය වෙනවා. ඔහුට කාන්තාවන් කෙරෙහිත් ලිංගිකව ආකර්ෂණය තියෙනවා. පුරුෂයන් කෙරෙහිත් ලිංගිකව ආකර්ෂණයක් තියෙනවා. මෙයාල අපි හඳුන්වනවා බයිසෙක්ෂුවල්. එහෙම නැත්නම් බයි කියලා. මේක නිසා මේ ප්‍රජාව අපි හඳුන්වනවා LGBT කියන නාමයෙන්. LGBT කියන කැටගරිය යටතේ මේ ප්‍රජාව හඳුන්වන්න අද වෙනකොට සමාජෙ පොළඹිලා තියෙනවා. L කියන්නේ lesbian, G කියන්නේ gay, B කියන්නේ bi, T කියන්නේ transgender. මම කලින් කතා කරපු වීඩියෝ එකේ ඇතුළත් වෙන පිරිස. එතකොට මේ තත්වයේදී මේක මානසික රෝගයක්ද? ගොඩක් දෙනෙක් අහන ප්‍රශ්නයක් මේක. මම සමලිංගිකයෙක්. මම මේක මානසික රෝගයක්ද? මට සමාජින් ගොඩක් ගැරහුම් වෙනවා. මම මේකට මොකක්ද කරන්න ඕනේ? මම මේක සනീപ කරගන්නේ කොහොමද? ඒ කතාව අපි මෙහෙම කතා කරමු. ඉතා ඈත අතීතයේ ඉඳන් සමකාමීන් සමාජගත වෙලා හිටියා. අපේ රජ කතාවල කියවනකොට අපිට අහන්න ලැබෙනවා රජුවරුන්ගේ අන්තපුරේ ආරක්ෂා කරන පත් කරලා හිටිය සමරිසි පුද්ගලයන්. හේතුව ඔවුන්ට ලිංගික අඩත්තේටම ලිංගික වශයෙන් කිසිම දෙයක් සිද්ධ නොවේයි මගේ අන්තපුරේ විසෝව ඉතා හොඳින් ආරක්ෂාවේ කියන ආරක්ෂාකාරී හැඟීම එකට බලපාලා තියෙනවා. ඒ වගේම තමයි ඉතිහාසය ගන්නකොට ඉතිහාසයේ ඇතුළේදී ඉන්න මහා ලෝක පූජිත පුද්ගලයන් ඉන්නවා සමරිසි පුද්ගලයන්. මහා ඇලෙක්සැන්ඩර් රජු, ලියනාඩෝ ඩාවින්චි, මයිකල් ආන්ජලෝ වගේ පුද්ගලයන් සමරිසි පුද්ගලයන් සමකාමීන් හැටියට හඳුන්වනවා. ඒ වගේම මෑත ඉතිහාසයේ ගන්නකොට සුප්‍රසිද්ධ ගායක එල්ටන් ජෝන් වගේ පුද්ගලයන් සමරිසි පුද්ගලයන් සමකාමීන් හැටියට ලෝක ප්‍රසිද්ධියක් උසලනවා. එතකොට මේ තත්ත්වය ගැන කතා කරනකොට 1970 දශකයේ වෙනකම්ම මේක මානසික විකෘතිතාවයක් මානසික රෝගයක් හැටියට තමයි පිළිගත්තේ. ඒ වගේම සමාජයේ බරපතල දඬුවම් හිමි වුණා සමකාමීන්ට, සමරිසි පුද්ගලයින්ට. නමුත් ඒ ක්‍රමයෙන් මානසික තත්ත්වයන් ගැන විග්‍රහ කරලා බලනකොට ලිංගිකත්වය ගැන වැඩි අධ්‍යයනයක් එක්කලා මේ කතාව සමරිසි පුද්ගලයන් මානසික විකෘතිතාවයෙන් පෙළෙන පුද්ගලයන් නොවන වගට සමාජගත වුණා. ඒ වගේම වර්තමානයේ වෙනකොට ගොඩාක් රටවල්වල සමරිසික තත්ත්වය සමකාමීත්වය වරදක් නොවන බවට පිළිගෙන තියෙනවා. හැබැයි ශ්‍රී ලංකා සමාජය ඇතුලේ, ශ්‍රී ලංකා සංස්කෘතිය ඇතුලේ වගේම යම් යම් නීති රාමු ඇතුළතදී ලංකා සමාජය මේක ප්‍රතික්ෂේප කරනවා, මේක වරදක් හැටියට හුවා දක්වනවා. මේ තත්ත්වය නිසාම සමරිසි පුද්ගලයන් ගොඩක් වෙලාවට මානසික ව්‍යාධීන් වලට ලක් වෙනවා, මානසික ආතති තත්ත්ව වලට ලක් වෙනවා, විෂාදය, ක්ලමතය වගේ රෝග තත්ත්වත් එක්ක පීඩා විඳින්න පටන් අරන් තියෙනවා. මොකද සමාජයෙන් එළෙන ගැරහුම්, ඔවුන්ට සමාජයෙන් එළවෙන පීඩන තත්ත්වයන් මේකට බලපාලා තියෙනවා.
ඒ වගේම තමයි මේ තත්ත්වය නිසාම සමරිසි පුද්ගලයින්ට නිශ්චිත සහකරුවෙක් සොයා ගැනීමට නොහැකි වීම නිසා HIV වගේ ගොඩක් සමාජ රෝග සමාජගත වෙලා තියෙනවා කියලා වෛද්‍යවරු අද වෙනකොට ප්‍රකාශ කරනවා. වර්තමානයේ වෙනකොට HIV ඇතුළු ගොඩක් සමාජ රෝග බෝ වෙන්න මේ සමරිසි පුද්ගලයින්ට නිශ්චිත සහකරුවෙක් සොයා ගැනීමට ඇති අපහසුතාවය බලපාලා තියෙනවා කියලා කියනවා. එතකොට මේ විදිහට බලනකොට සමකාමීත්වය සමරිසි තත්ත්වය මානසික රෝගයක් නෙවෙයි. ඒක බෙහෙත් වලින් සනීප කරන්න පුළුවන් තත්වයක් නෙමෙයි. කවුන්සලින් කරලා උපදේශන ලබා දීලා සුව කරන්න ඕන මානසික රෝගයක් නෙමෙයි. ඒ වගේම දඬුවම් වලින් මේක යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන් කියලා හිතනවා නම් ඒක මිත්‍යාවක්. මේ කොල්ලා මේ විදිහට කොල්ලෝ පස්සේ මේ යන්නේ කසාදයක් නැති හින්දා. ඉක්මනට කසාදයක් බඳලා දුන්නොත් මේක හරියයි කියලා හිතලා දෙමෝපියෝ විවාහපත් කරන බොහෝ තරුණ තරුණියන් කසාදේ මාසයක් දෙකකින් කෙලවර වෙන්නේ ඔවුන්ට සමන්ට ගැළපෙන සහකරුවා විරුද්ධ ලිංගිකයෙක් නොවන නිසා. මේ තත්ත්වය සමාජය විසින් තේරුම් නොගන්නා තාක් අපේ සමාජය ඇතුළේදී ඔවුන් පීඩාවට පත් වෙන එක වළක්වන්න බෑ. සමනලීන් වගේ නම් වලින් හම් අඩු ගහන එකෙන් වෙන්නේ ඔවුන් තවත් පීඩාවට පත් වෙන එක. ඒක නිසා මේක අයහපත් දෙයක් නෙමෙයි. මේක තවත් එක් ලිංගික සත්වයක් පමණක් වගේ අපි අවබෝධ කර ගැනීම අත්‍යවශ්‍යයි. ඒ වගේම ඒක සමාජගත කිරීම ඔබෙත් මගේත් යුතුකම. ඒක නිසා මේ දැනුම සමාජගත කරන්න, යාළුවොත් එක්කලා බෙදා ගන්න, ඒක ඔයා සමාජයට කරන්න පුළුවන් ලොකු සේවයක් හැටියට මම දකිනවා. ඉතින් අදත් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඔයාට ලැබුණා නම් ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ආයිමත් ඉතාමත් ඉක්මනින් වීඩියෝ එකකින් හමු වෙනකන් සමුගන්න. සතුටින් පරිස්සමට ඉන්න.